අද පාඩමේදී මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Excel වල තියෙන outlining කියන feature එක පිළිබඳවයි. මේ සඳහා මම මේ වගේ sample data sheet එකක් භාවිතා කරනවා. ඔයාලට පේනවා ඇති මේ data sheet එක තුල ඉතා විශාල දත්ත ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ data sheet එකේ තියෙන දත්ත එකිනෙක බලා ගැනීම සඳහා මේ sheet එක තුල නිතරම ඉහළට සහ පහළට වගේම වම් පසට සහ දකුණු පසට ගමන් කිරීමට සිදු වෙනවා. ඒ වගේම මේ data sheet එක භාවිතා කරලා presentation එකක් සිදු කරන අවස්ථාවේදී ඔයාලට අවශ්‍ය වුණොත් මෙන්න මේ කාර්තු වශයෙන් තියෙන එකතුන් පමණක් ප්‍රසන්ට් කරන්න ඒ සඳහා අපිට ටිකක් අපහසු ක්‍රමවේදයක් භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට මාස සඳහා දත්ත ඇතුළත් වෙලා තියෙන මේ columns ටික select කරලා hide කර ගැනීම තුලින් අපිට හැකියාව ලැබෙනවා කාර්තු ටික පමණක් ප්‍රදර්ශනය කිරීමට. හැබැයි නැවත සැරයක් මේ මාසවල තියෙන තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය වූ විට නැවත මේවා unhide කරලා අදාළ තොරතුරු ටික ලබා ගැනීමට සිදු වෙනවා. මේ විදිහට presentation එකක් කරන අවස්ථාවේදී මේ අනවශ්‍ය columns hide කරන්නත් අවශ්‍ය column නැවත සැරයක් unhide කරන්නත් යාම තුලින් අප ඉතාමත් අපහසුතාවයකට පත් වෙනවා. මේ සඳහා මේ Excel අලුත් versions වල ඇතුළත් කරලා තියෙනවා feature එක. ඒ feature එක හඳුන්වනවා outlining කියලා. දැන් අපි බලමු කොහොමද මේ outlining feature එක භාවිතා කරලා අපේ අවශ්‍යතාවයේ පරිදි මේ data sheet එක තුල තියෙන දත්ත අවශ්‍ය වෙලාවට සංක්ෂිප්ත කරගෙන ඉදිරිපත් කිරීමටත් නැවත සැරයක් ඒවා expand කරලා ඉදිරිපත් කිරීමටත් හැකියාව ලැබෙන්නේ කොහොමද කියලා. ඒ සඳහා ඔයාලා කළ යුත්තේ මේ data sheet එකේ යම්කිසි ස්ථානයක මගේ cell point එක තබාගෙන data කියන ribbon එකට මාරු වෙනවා. data කියන ribbon එකේ දකුණු පස කොනට වෙන්න outline කියලා කොටසක් තියෙනවා. මේ කොටස යටතේ ඇතුළත් වෙලා තියෙන group කියන drop down එක අරගන්න. මේ group කියන drop down එක යටතේ auto outline කියලා feature එකක් තියෙනවා. ඒ මත click කරන්න. එවිට මෙන්න මේ වාගේ අපේ data sheet එකේ area එක තරමක් විදිහට දැర్శණය වෙන ආකාරය වෙනස් වෙලා මේ data sheet එකට වම් පසින් සහ ඉහළින් numbers ඇතුළත් වෙලා තියෙන buttons කීපයක් අන්තර්ගත වෙලා තියෙනවා. මෙතනදී horizontal සහ vertical විදිහට මේ buttons ඇතුළත් වෙලා තියෙන්නේ අපේ data sheet එකේ තියෙන දත්ත පදනම් කරගෙනයි. දැන් අපි බලමු කොහොමද මේ outlining feature එක වැඩ කරන්නේ කියලා. මේ ස්ථානයේ තියෙන buttons තුන භාවිතා වෙන්නේ columns manage කිරීම සඳහා. දැන්ට මේ දැర్శණය වෙන view එක ලැබෙන්නේ අංක 3 කියන button එක මත click කළාට පසුයි අපිට තවදුරටත් මේ columns ටික summarize කරගන්න පුළුවන් අංක 2 press කරලා. මම අංක 2 press කළ විට ඔයාලට පේනවා ඇති අර මාස සඳහා තිබුණු columns ඉවත් වෙලා කාර්තු සඳහා පමණක් තියෙන columns ටික ඉතුරු වෙලා ඒ කාර්තු හතරේ එකතුව විදිහට total එකක් අපිට ලැබෙනවා. ඒ වගේම මම අංක 1 කියන බටන් එක මත ක්ලික් කළ විට කාර්තු හතර සඳහා තිබ්බ columns හතරත් ඉවත් වෙලා total column එක විතරක් ඉතුරු වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලේසිද මේ outlining feature එක භාවිතා කිරීම තුලින් summary එකක් නිර්මාණය කර ගැනීමට. ඉතින් මම මෙතනදී නැවත සැරයක් අංක 2 ක්ලික් කරගන්නවා මේ කාර්තු හතර සහ total එක ඇතුළත් වෙලා තියෙන columns දැర్శණය වෙන පරිදි. ඒ වගේම වම් පසින් තියෙන මේ buttons හතර භාවිතා කරලා අපිට පුළුවන් මේ rows manage කරන්න. දැන්ට ඇක්ටිව් වෙලා තියෙන මේ හතරවෙනි බටන් එකට අදාළ view එක. ඉතින් මම තුන්වෙනි බටන් එක press කළාට පසුව ඔයාලට පේනවා ඇති මේ සෑම ස්ථානයකම යම් rows hide වෙලා ඒ වගේ summary report එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම මම දෙවෙනි බටන් එක මත click කළාට පස්සේ තවදුරටත් මේවා collapse වෙලා තවදුරටත් මේ තොරතුරු සාරාංශගත වෙලා පේලි හතරකින් විතරක් මගේ දත්ත ටික දැర్శණය වෙනවා. ඉතින් මම මේ horizontal සහ vertical කියන buttons වල අංක 1 press කරගත්ත විට ඔයාලට පේනවා ඇති මගේ මේ බජට් එකේ සම්පූර්ණ වටිනාකම පමණයි මට මෙතනදී ඇතුළත් වෙලා පෙන්වන්නේ. නැවත සැරයක් අපිට හැකියාව තියෙනවා මේ විදිහට අවශ්‍ය අවස්ථාවලදී expand කරගන්න ඒ වගේම collapse කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපි presentation එකක් ඉදිරිපත් කරන අවස්ථාවේදී hide කියන option එක භාවිතා නොකර මේ outlining කියන option එක භාවිතා කිරීම තුලින් බොහොම පහසුවෙන් Tamanට අවශ්‍ය ඕනෑම අවස්ථාවකදී අවශ්‍ය columns ප්‍රමාණයක් hide කර ගැනීමට සහ unhide කරගෙන Tamanට අවශ්‍ය පරිදි presentation එක ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් තවදුරටත් මේ working area එකට ඉහළින් සහ වම් පසින් තියෙන මේ plus minus buttons භාවිතා කරලා අපේ මේ තියෙන තොරතුරු collapse කරගන්න ඒ වගේම expand කරගන්නත් අපිට හැකියාව තියෙනවා. ඒ වගේම මේ outlining feature එක භාවිතා කරන අවස්ථාවේදී අපිට නිතර මේ menus භාවිතා කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා අපිට හැකියාව තියෙනවා මේ menus hide කරලා තබා ගන්න. මේ menus සහ ribbons කියන දෙකම hide කරන්න පුළුවන්. ribbon එක විතරක් hide කරනවා නම් බොහොම පහසුවෙන් menu එක මත double click කරන්න එවිට ribbon එක පමණක් hide කර ගැනීමට පුළුවන්. ඔයාලට menu එක සහ ribbon එක කියන දෙකම hide කරගන්න අවශ්‍ය නම් මෙන්න මේ ස්ථානයේ ඉහළින්ම තියෙන option එක මත click කරන්න. එවිට ribbon සහ menus කියන දෙකම hide කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් ඔයාලගේ data sheet එකේ ඉහළින් සහ වම් පසින් දිස් වෙන මෙන්න මේ buttons උත් hide කරගන්න අවශ්‍ය නම් ඒ සඳහා ඔයාලට කරන්න තියෙන්නේ Ctrl button එක press කරගෙන
අට ඉලක්කම ප්‍රෙස් කරන්න. එවිට මෙන්න මේ වාගේ වම් පසින් සහ ඉහළින් තිබ්බ outlining buttons ටිකත් ඉවත් කරගන්න පුළුවන්. නැවත සැරයක් ඔයාලට outlining buttons ලබා ගන්න අවශ්‍ය නම් Ctrl එකත් සමග අංක 8 ප්‍රෙස් කරන්න. එවිට මේ වගේ නැවත සැරයක් outlining feature එක සඳහා පවතින මේ buttons ටික දැర్శණය වෙනවා. ඒ වගේම ඔයාලට menu එක නැවත ලබා ගන්න අවශ්‍ය නම් මෙන්න මේ ස්ථානයට ගිහිල්ලා මේ පහලින් තියෙන show tabs and commands කියන ඔප්ෂන් එක මත ක්ලික් කරන්න. එවිට සාමාන්‍ය පරිදි tabs සහ menus ටික දැర్శණය වෙන ආකාරයට සකස් කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මම අද මේ වීඩියෝවේදී කියලා දුන්නේ outlining feature එක භාවිතා කරන්නේ කොහොමද කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් ලබා දෙන්න. ඒ වගේම ඔයාලගේ යාළුවෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක share කරන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක මත ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් on කරගන්න. එවිට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න හැකියාව ලැබෙනවා. එසේනම් මෙවැනි වූ තවත් වීඩියෝවක් සමගින් මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක්.